Hello friends, welcome to my channel. මම ඔයාලගේ Swan bro. අද අපි එළු පාලනය ගැන බලමු. ශ්‍රී ලංකාවේ එළුවන් ගත්තාම මස් හා කිරි නිෂ්පාදනය සඳහා ප්‍රධාන වශයෙන් හදනවා. එළුවන් ගත්තාම එළු කිරි ඇවිල්ලා ශ්‍රී ලංකාවේ හොඳ ඉල්ලුමක් තියෙනවා. ඒකට හේතුව තමයි එළු කිරි අඩුවෙන් නිෂ්පාදනය කිරීම. සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ ගත්තාම එළු කිරි නිෂ්පාදනය ඇවිල්ලා 2%ක ප්‍රමාණයක් තමයි නිෂ්පාදනය කරන්නේ. ඒ වගේම එළු මස් ගත්තාම වෙළඳ පොලේ හොඳ ලොකු මිලක් පවතිනවා මේ එළු මස් වලට. සාමාන්‍යයෙන් මේ දවස්වල ගත්තාම එළු මස් ජීවබර කිලෝ එකක් 1200ට 1500 අතර තමයි යන්නේ. ඉතින් මේ කාරණාවල් දෙක නිසා තමයි ලංකාවේ ප්‍රධාන වශයෙන් එළු පාලනය කරන්නේ. මේ වෙනුවට එළු පොහොර ගන්න පුළුවන් මේ වගේ වෙනත් ප්‍රයෝජන හුඟක් තියෙනවා. ඒ වුණාට ප්‍රධාන වශයෙන් මේ කාරණාවල් දෙක නිසා තමයි ශ්‍රී ලංකාවේ එළු පාලනය කරන්නේ. ඉතින් අපි ඊළඟට බලමු වෙනත් සතුන් පාලනය කරනවටත් එළු පාලනය කරනවටත් තියෙන වෙනස. ඒ කියන්නේ වෙනත් සතුන් පාලනය කරද්දී තියෙන අපහසුතාවයත් එළු පාලනය කරද්දී තියෙන පහසුවක් තමයි අපි බලන්න යන්නේ. සාමාන්‍යයෙන් අපි එළු මස් එළු කිරි වෙළඳ පොලේ හොඳ ඉල්ලුමක් තියෙනවා. අපිට ඒවා විකුණ ගන්නත් ඉතාමත් පහසුයි. අනිත් එක ඇවිල්ලා අපි එක ගවයෙක් ඇති කරන ඉඩ ප්‍රමාණයේ අපිට එළුවන් 6 දෙනෙක් 7 දෙනෙක් විතර හදන්න පුළුවන්. අනිත් එක ඇවිල්ලා අපිට ගවයින් හදන්න නුසුදුසු පරිසරවල, ඒ කියන්නේ කටුක පරිසරවල අපිට එළුවන් හදන්න පුළුවන්. වෙනත් සතුන් හදන්න බැරි පරිසරවල අපිට මේ එළුවන් අපිට හදන්න පුළුවන්. අනිත් එක ඇවිල්ලා අපිට ඉතාමත් ලේසි මේ එළු පාලනය ගෑනු කෙනෙක්ට හොඳත් ඉතාමත් පහසුවෙන් මේ එළු පාලනය කරගෙන යන්න පුළුවන්. අනිත් එක අපි එළු පාලනයට යොදන මූලික මුදල, ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම දාන්න ඕන මුදල ඉතාමත් අඩුයි. ඉතින් මේ කාරණාවල් තමයි අපි වෙනත් සතුන් හදනවටයි එළු හදන එකේ වාසිය තියෙන්නේ. මේ කාරණාවල් ටික තමයි අපිට වාසි මේ එළු පාලනය කරන එකේ. ඉතින් යාළුවනේ අපි ඉදිරියට මේ එළු පාලනය කරද්දී අපිට හරි ආකාරයෙන් එළු පට්ටියක් ගහ ගන්න ඕනේ. ඉතින් අපි එළු පට්ටියක් ගහන්නේ කොහොමද? ඒ වගේම එළුවන්ට එන ලෙඩ රෝග මොනවද? ඒවට අපි කොහොමද බෙහෙත් කරන්නේ? ඒ වගේම එළුවට ලෙඩක් තිබ්බනම් ඒවා අපි කොහොමද හඳුනාගන්නේ? තව ලංකාවේ පවතින එළු වර්ග මොනවද? අපිට පාලනය කරන්න ලේසි එළුවන් මොනවද? ඒ වගේම එළුවන් ගැන සියලුම දේ අපි ඉදිරියටත් වීඩියෝ තුලින් අපි ගෙනියනවා. මෙතෙක් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, ඒ වගේම like කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ අපි මේ වගේ හොඳ ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් අපි නැවතත් හමු වෙමු.